පසුගිය දා ශ්‍රී ලංකා නාවික හමුදාව සහ පොලිස් මද්ද විනාශක කාර්යාංශය ඒකාබද්ධව මෙහෙයුම අධ්‍යයත් කළා. මෙම මෙහෙයුම අතරතුරදී ශ්‍රී ලංකාවට දකුණු මුහුදු සීමාවේ තිබිලා ශ්‍රී ලාංකික දියර යාත්‍රා දෙකක් අත්අඩංගුවට පත් වුණා. මේ අත්අඩංගුවට පත් කිරීම සිදු වුණේ මේවා තුළ හෙරොයින් බවට සැක කරන මද්ද ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 75කට ආසන ප්‍රමාණයකුත්, අයිස් එහෙම නැත්නම් ක්‍රිස්ටල් මෙතැම්ෆෙටමින් බවට සැක කරන මද්ද ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 60කට ආසන ප්‍රමාණයකුත් ප්‍රවාහනය කරමින් තිබෙන නිසා. ඒ වගේම මෙම යාත්‍රා සඳහා මද්ද ද්‍රව්‍ය ලබා දුන් යාත්‍රා පිළිබඳව නායක හමුදාව මෙහෙයුම දිගින් දිගටම සිදු කරගෙන ගියා. මෙහිදී සැකකරු යාත්‍රා කිහිපයක් පරීක්ෂා කිරීම නායක හමුදාව විසින් සිදු කළා. ඒදී ශ්‍රී ලංකාවට කිලෝමීටර් 1000කට පිට ජාත්‍යන්තර මුහුදේදී තමන්ගේ රාජ්‍ය අරණේතාව ලියාපදිංචි රට ඉදිරිපත් කිරීමට අපහසුසත් වූ සැකකටයුතු ස්ටේට්ලස් කියන කන්ඩිෂන් එක යටතේ හඳුනාගත් යාත්‍රා දෙකක් නායක හමුදාව පරීක්ෂා කළා. මෙහිදී මේ යාත්‍රාම් පරීක්ෂා කරන අවස්ථාවේදී මේ තුළ තිබී තවත් හෙරොයින් බවට සැක කරන පැකට් 392ක අසුරා තිබූ මද්‍රව්‍ය තොගයකුත්, ඒ වගේම අයිස් බවට සැක කරන පැකට් 50ක් තුළ අසුරා තිබූ මද්‍රව්‍ය තොගයකුත් නායක හමුදාව විසින් සොයාගත්තා. ඒ අනුව මෙම තොගවල බර ප්‍රමාණයන් හෙරොයින් කිලෝග්‍රෑම් 330කට අධික ප්‍රමාණයකුත්, ඒ වගේම අයිස් කිලෝග්‍රෑම් 50කට අධික ප්‍රමාණයකුත් අපි ගණන් බලා තිබෙනවා. ඒ අනුව මෙම සමස්ත මෙහෙයුම තුළ අතනගුර ගන්නා ලද සැකකටයුතු ද්‍රව්‍යවල බරවල් හෙරොයින් කිලෝග්‍රෑම් 400කට අධික ප්‍රමාණයකුත්, ඒ වගේම අයිස් කිලෝග්‍රෑම් 100කට අධික ප්‍රමාණයකුත් වශයෙන් අපිට දක්වන්නට පුළුවන්. ඒ වගේම මෙම තොගයන් මද්ද්‍රව්‍ය බවට සනාතු වූ ඒ වගේ වටිනාකම කෝටි 600කට ආසන්නතය දැනට ගණන් බලා තිබෙනවා. ඒ වගේම මේ සමස්ත මද්ද්‍රව්‍ය ජාලය යම්කිසි බුද්ධිලේ විසින් විදේශ රටක සිට චන්ද්‍රිකා දුරකථන තාක්ෂණය ඔස්සේ මේවත් බිඳ බවට අපට තොරතුරු ලැබී තිබෙනවා. ශ්‍රී ලංකාව තුළ ගත වූ ඉතිහාසය තුළ අතරගුරගත් වැඩිම අයිස් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.